guys, welcome back to my YouTube channel. මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් අද උදේ ඉඳන්ම වහින දවසක්. මට හිතුණා ඉතින් මගේ rainy day vlog එකක් ඔයාලත් එක්ක share කරගන්න ඕනේ කියලා. ඉතින් මේ දවස් ටිකේම එක දිගටම වහිනවා. ඉතින් ගාල්ල මාතර පැත්තේ වගේම බණ්ඩාරවෙල පැතිවලට ගොඩාක් ගම් වතුරේ වගේම නාය ගිහිලා තිබ්බා. ඉතින් මං හිතනවා මගේ යාළුවෝ හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් අද කොහොමhari අපිටත් දවසම වහිනවා. මම ඇහැරෙන්න ගොඩාක් පරක්කු වුණා. ඉතින් උදෙන්ම නැගිටලා ඇඳ අස් කරලා දැන් මම මේ කරන්නේ මගේ කාමරේ තියෙන චූටි පැලවලට වතුර දාන එක. කෑවේ නැතත් හැම දෙයකටම කලින් පැලවලට වතුර දාලා ඒගොල්ලොන්ගේ මේ වගේ වේලිලා තියෙන කොළ අයින් කරලා වැඩිපුර ඇවිල්ලා තියෙන අතු කපලා එයාලට ට්‍රීට් කරලා බලා ගන්න ඕනේ. ඉතින් මට හරි සතුටුයි මගේ කාමරේ තියෙන හැම පැලයකම චූටි දළු ඇවිල්ලා පොඩි අතු ඇවිල්ලා ඉතින් මේ කොමාරිකා පැලෙත් මෙන්න මේ දළු දෙකම ඇවිල්ලා. ඉතින් මං හරි ආසයි ඒ වගේ දේවල් බලන්න. ඊට පස්සේ දැන් මම මේ යන්නේ මගේ ස්කින් කෙයාර් රූටින් එක කරන්න. ඉතින් එහෙම ලොකු ස්කින් කෙයාර් රූටින් එකක් නැහැ. මම ෆේස් වොෂ් ගාලා හොඳට මූණ සෝදනවා. ඊට පස්සේ හැමදාම මම මේක කරන්නේ නැහැ. මේ තමයි මගේ ෆේස් වොෂ් එක. මම මගේ ෆේස් එක ෂේව් කරා. ඉතින් හැමදාම කරන්නේ නැහැ. සතියකට දවසයි. ඉතින් පේනවනේ අපේ ස්කින් එක ඩල් වෙලා තියෙනවා නම් මේක තමයි තියෙන හොඳම විසඳුම. ඉතින් වොෂ් දාගෙන අලුත් ඇඳුමකුත් දාගෙන ඇවිල්ලා දැන් මම මේ හදන්නේ මගේ බ්‍රෙක්ෆාස්ට් එක හදන්න. මොකද මම නැගිටිනකොට අද ටිකක් දවල් ඒ හින්දා බත් කන්න බෑ. ඉතින් පොඩි දෙයක් කාලා ආයේ තව ටිකකින් බත් කන හින්දා ඉතින් පොඩි බ්‍රෙක්ෆාස්ට් එකක් හදාගන්න තමයි මේ හදන්නේ. ඉතින් මෙයාටත් බඩගිනි වුණාම මෙයා මෙන්න මෙහෙම මගේ කරේ නැගලා තමයි කිචන් එකට යන්නේ. ඉතින් අද මම බ්‍රෙක්ෆාස්ට් එකට ගන්න කියලා හැදුවේ අපේ ගෙදර වෝල්නට් වගේක් තිබ්බා. ඉතින් වෝල්නට් ටිකකුයි යෝගට් එකයි මෙන්න මේ විදිහට කෙසෙල් මට කෙසෙල් වර්ග නම් මම දන්නේ නැහැ කෙසෙල් වර්ගවල. මං හිතන්නේ ඇඹුල් කෙසෙල්ද කොහෙද. ඉතින් ඒ ටික මෙන්න මේ විදිහට පෙති කපලා ඉතින් ඒක උඩින් මී පෑනි චුට්ටකුත් දාලා තමයි අද මගේ බ්‍රෙක්ෆාස්ට් එක. ඉතින් මතක් කරන්න ඕන මගේ වීඩියෝස් ගොඩක් අය බලන්නේ සබ්ස්ක්‍රයිබ් නොකර. ඉතින් නිකන් දෙන බටන් එකන චුට්ටක් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් අද විතරක් නෙමේ මේ දවස් ටිකේම හොඳටම මෙහෙට වැස්ස. ඉතින් ඒ හින්දා ගොඩාක් මිනිස්සුන්ට ලංකාවේ අවතන් වෙලා තිබ්බා. නාය ගිහිල්ලා තිබ්බා. ඉතින් ගාල්ල මාතර පැතිවලට තමයි ගොඩක් බලපාලා තිබ්බේ. ඉතින් ඒ පැත්තේ කට්ටිය හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. හරි. ඉතින් මම දැන් අද දවසම වැස්සනේ. ඉතින් වෙන කරන්න වැඩක් නැහැ. මම හිතුවා වැස්ස දවසට කරන්න හොඳම දේ තමයි මම බුක් ෆෙයාර් එකෙන් ගත්ත Forget Me Not කියන පොත අද කියවන්න ඕනි කියලා. මම කියවලා තිබ්බේ ටිකක්. ඒ වුණාට ඔක්කොම කියවලා ඉවර කරලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ භාගයක්ම කියවලා ඉවර කරලා තිබ්බේ නැහැ. ඉතින් අද තමයි වැස්සත් එක්කලා ඒ පොත කියවන්න හොඳම ෆීලිං එක කියලා හිතලා මම බ්‍රෙක්ෆාස්ට් අරගෙන ඊට පස්සේ මම පොත කියවන්න තමයි ලෑස්ති වෙන්නේ.
ඉතින් වැස්සේ අඩුවකුත් නෑ. උදේ ඉඳන් රෑ වෙනකම්ම මේ දවස් ටිකේම වහිනවා. ඉතින් හැමෝම බලන ඇති මේ පොත මොකද හැමෝම රැල්ලට කියවන්න කියලා. හරිද? ඉතින් මට හිතාගන්න බැහැ මේ තරම් මේ පොතට මං ආදරේයි කියලා. ඒත් මේ වගේ සිතුවිලි වචන සාහිත්‍යමය රසාකාරයක් කරන්න පුළුවන් يعني සුන්දර අව්‍යාජ මිනිසුන්ට විතරයි. අපේ ජීවිතේ ඉදිරියට යන්න හැමදේම මතක තියෙන කැටගරියකට එකතු වෙනවා. ඒ කියන්නේ ජීවිතේ ඉස්සරහට යන්න අපේ වෙච්ච දේවල් මතක කියන කැටගරියකටනේ එකතු වෙන්නේ. ඉතින් ඒ වගේම දේවල් ඉබේටම අමතක වෙලා යනවා. නමුත් මට හිතෙනවා තව කොච්චර කාලයක් ගියත් මේ පොත පරණ නොවී තියෙයි කියලා. ජීවිතේට පොතක්වත් කියවපු නැති මිනිස්සු පවා පොත් කියන තැනට පත් කරන්න මේ Forget Me Not පොතට පුළුවන් වුණා. ඉතින් වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කියනවා නම් පුදුම රසයක් තියෙන මේ පොතේ. පුළුවන් නම් හොයාගෙන කියවන්න. ඉතින් කට්ටිය මන් දැක්කා හොඳ කියලා ඒ වගේම නරක කියලා සමහරු hina වෙන පෝස්ට් දාලා තිබ්බ මේ පොතට. ඉතින් රැල්ලට හරි මිනිස්සු පොතක් කියවනවා නම් මම හරි ආසයි. ඉතින් ඇත්තටම කාටවත් හානියක් වැරද්දක් නැති රැලි හැදුනම මොකද? ඉතින් ඒකේ තියෙන කිසිම අවුලක් නැහැනේ. මිනිස්සු රැල්ලට හරි මේ වගේ පොතක් කියවන්නම ඕන. ඉතින් මම වැස්සේ මගේ අපේ චූටි පුතා, කියන්නේ අපේ පූසා පුස්බභාවත් ළඟින් තියාගෙන මම මේ පොත කියනවා. ළඟින් තියාගෙන නෙමෙයි. ඉතින් වැස්ස දවස් වලට එයා රවුම් ගහන්න යන්නේ නැහැ. එයාගේ මනමාලියෝ බලන්න යන්නෙත් නැහැ එයා. ඉතින් වැස්ස දවස් වලට ගෙදරට වෙලා මගේ ළඟට වෙලා ඔන්නෝම ඉන්නවා. ඉතින් එයාවත් ළඟින් තියාගෙන තමයි මගේ දවසේ වැඩි හරියක්ම ගත කරන්නේ. ඉතින් දැන් ටිකක් දවල් වෙලා මම දවල්ට කාලා ආයේ හවස් වෙලා ආයේ පොත කියවන්න ගත්තා. හැබැයි පොත කියවන්න නෙමෙයි, මම උණු තේකකුත් හදාගෙන ඒ පොතේ තනිකර තියෙන ලියුම්. ඉතින් මම මේ ලියුම් වලට රිප්ලයි එකක් විදිහට මගේ මතකේ තියෙන දේවල්, මම ආස කරන දේවල් මේ විදිහට පොතක ඒ වගේම මම මගේ තියෙන ආසාවක්, ඒ කියන්නේ ආසාවල් කියන දේවල් අපි විෂන් බෝඩ් එකක තමයි ලියන්න ඕන. මගේ තියෙන ඊස්තටික් ආසාවල් විෂන් බෝඩ් එකක ලියන්න බෑ. ඒක දකින්න මිනිස්සුත් hina වෙයි කවදා හරි කියන්නේ දකින්න කෙනෙක් වුණත් ඉතින් hinaයයි. ඒවා හිතේ තියෙන අර ඊස්තටික් හරිම ලාමක ආසාවල්. ඉතින් මං ඒ දේවල් ටිකත් මට පුළුවන් විදිහට මට මතක් වෙන විදිහට මම සැරින් සැරේ මතක් කර කොහොම හරි ඉතින් ඒ පොතක ලියලා තිබ්බා. කවදා හරි දවසක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම ඒ දේවල් හීන හැබෑ කරගත්තොත් මම ඉස්සරහින් ටික් එකක් දානවා. ඉතින් ඒ වගේ තමයි මගේ YouTube channel එකේ subscribersලා 1000ක් කරගන්න එකත් මගේ එක හීනයක්, ආසාවක්. ඉතින් චූටියට පටන් ගත්ත channel එකක්. ඉතින් ඔන්න අද වෙනකොට subscribersලා 500ක් සම්පූර්ණ වුණා. ඉතින් මාව subscribe කරලා මට like කරලා මට හැමදාම ඒ කියන්නේ මට support කරන මගේ යාළුවෝ set එකක් ඉන්නවා. මම ඔයාලට හරිම ආදරෙයි. ඉතින් මම ඔයාලගෙන් ආදරෙන් මතක් කරනවා දිගටම මගේ videos බලන්න. මට පුළුවන් විදියට මම අලුත් content ඔයාලට අරගෙන එන්න. ඉතින් අද වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම thank you. හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් එනම් හම්බෙමු. ඔයාලා හැමෝටම bye.